YouTubersලට Zoom class කරන්නට සහ recording වල පාවිච්චි කරන්න පුළුවන් අඩුවටම ගන්න තියෙන wireless Lavalier microphone එක unbox කරලා බලමු. Hello guys, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ channel එකෙන් ගෙන තවත් අලුත් unboxing video එකකට. ඉතින් ඔයාලා කලින් දැක්කා වගේ අද අපි unbox කරන්න යන්නේ අඩුවටම ගන්න පුළුවන් මෙන්න මේ wireless Lavalier microphone එක. ඒ වගේම මම මේක ගත්තේ AliExpress එකෙන්. ඔයාලා AliExpress වල බඩු ගන්න කෙනෙක් නම් දන්නේ නැති AliExpress වල තියෙන welcome deal කියලා එකක්. අන්නේ welcome deal එකෙන් තමයි මම මේක අරගත්තේ රුපියල් 290කට වගේ. ඉතින් ඒක නිසා තමයි කිව්වේ මේක අඩුවටම ගන්න තියෙන wireless Lavalier microphone එකක් කියලා. ඒ කියන්නේ ඉතින් රුපියල් 290ට ඒ කියන්නේ ඩොලර් 1කට වගේ අඩුවෙන් නම් කොහෙවත් microphone ගන්න නැහැ. ඒ වගේම wireless එකක්. ඉතින් අපි මේක unbox කරලා review කරලා බලමු මේක sound test එක කොහොමද කියලා මේ ගානට මේක වටිනවද කියලා. එහෙනම් ඉතින් අපි යමු unboxing එකට. හරි guys, ඉතින් මේ විදිහට තමයි මේ microphone එකේ box එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ box එකේ උඩින්ම මේ විදිහට polythene seal එකක් දාලා තියෙනවා. අපි ඒක අයින් කරගෙන මුලින්ම ඒ විදිහට polythene seal එකත් අයින් කරගත්තා. box එකේ පොඩ්ඩක් damage වෙලා වගේ තියෙනවා. මේක AliExpress එකෙන් ඉද්දි ඔය වගේ පොඩි damage වෙනවා box වලට. box එකේ තියෙන දේවල් බැලුවොත් අපිට box එකේ උඩින්ම බලා ගන්න පුළුවන් wireless Lavalier microphone කියලා ගහලා තියෙනවා. ඒ වගේම මේ microphone එකේ photo එකක් සහ මේක phone එකට connect කරන කැලේ photo එකක් දාලා තියෙනවා. ඒ වගේම මෙතන දාලා තියෙනවා support 1 to 2 කියලා. ඒ කියන්නේ මේ phone එකට connect කරන කැලේ එකපාර mic දෙකක් connect කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන පල්ලෙහා දාලා තියෙනවා live shows, interview, vlog, short video කියලා. ඒ වගේ දේවල් වලට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා තමයි දාලා තියෙන්නේ. ඒ වගේම මෙතන දාලා තියෙනවා wireless කියලා. ඉතින් මේක wireless microphone එක නිසා wireless කියලා දාලා තියෙනවා මෙතන. box එකේ මේ පැත්තේ බැලුවොත් නම් එහෙම ලොකුට දෙයක් නැහැ. මේ පැත්තේ අපිට දාලා තියෙනවා මෙතන උඩින්ම M කුරක්. M කුර දාලා තියෙන්නේ මේක medium කියන්නත් දන්නේ නැහැ. ඒක නම් හරියටම දන්නේ නැහැ. M කුරක් දාලා තියෙනවා උඩින්ම. ඊට පස්සේ දාලා තියෙනවා 4 type C කියලා. මගේ phone එක type C නිසා මම type C connect කරන්න පුළුවන් එක තමයි ගෙන්නුවේ. ඒ වගේම iPhone වල connect කරන්න පුළුවන් එකකුත් මේ ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් මෙතන 1 to 1 කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ මේක phone එකට connect කරන connector එක සහ එක mic එකක් තමයි මේකට හම්බෙන්නේ. ඒ වගේම මේකේ mic දෙකක් තියෙන එක අපිට ගන්න පුළුවන්. ඔයාලා පල්ලෙහා බලා ගන්න පුළුවන් මෙතන 1 to 2 කියලා තියෙනවා. එතකොට මේකේ microphone දෙකක් හම්බෙනවා. ඒ වගේම ගානත් පොඩ්ඩක් වැඩි වෙනවා මේ microphone දෙකක් ගනිද්දි. ඒ වගේම ඉතින් box එකේ මේ පැත්තේ අපිට බලා ගන්න දෙයක් නැහැ. මොකොත්ම නැහැ මේ පැත්තේ. ඉතින් box එකේ ඔය දේවල් ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් අපි මේ box එක unbox කරලා mic එක එළියට අරගෙන බලමු කොයි වගේද කියලා. ඉතින් අපිට box එකේ ඇතුලේ මේ ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මුලින්ම බැලුවොත් අපිට පොඩි ඉටි කවරයක් බලා ගන්න පුළුවන්. පොඩි ඉටි කවරයක් වගේ මේ ඉටි කවරේ අපිට බලා ගන්න පුළුවන් ෆිල්ටර් එකක් තියෙනවා. පොඩි පොප් ෆිල්ටර් එකක් වගේ පොඩි ෆිල්ටර් එකක් තියෙනවා. අපිට ෆිල්ටර් එකකුත් මේකට ෆ්‍රී දීලා තියෙනවා. ඉතින් ඒකත් වටිනවා. අපි ඒකත් පැත්තකින් තියාගමු. ඊළඟට අපි අරගමු මේකේ මයික්‍රොෆෝන් එක. ඉතින් මේ විදිහට තමයි මේකේ මයික්‍රොෆෝන් එක තියෙන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ගොඩක් පොඩි මයික්‍රොෆෝන් එකක් මේක. මයික්‍රොෆෝන් එකේ බැලුවොත් අපිට මේක උඩින්ම බලා ගන්න පුළුවන් මේ විදිහට ෆිල්ටර් එක තියෙනවා. අපිට මේක ගලව ගන්න පුළුවන්. මේක ගලවලා අපිට මෙන්න මේ ෆ්‍රී හම්බුන මයික්‍රොෆෝන් එකේ ෆිල්ටර් එකත් මේකට දා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා පොඩි සිදුරක් වගේ මම හිතන්නේ එතන ලයිට් එකක් පත් වෙනවා. ලයිට් ඉන්ඩිකේටර් එකක් පත් වෙනවා මෙතන. ඒ වගේම මේ පැත්තේ බලා ගන්න පුළුවන් මේක charge කරගන්න port එක තියෙනවා. type C port එකකින් තමයි අපිට මේ mic එක charge කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා මේ mic එක අපේ කොළයකට set කරගන්න clip එක. පොඩි clip එකක් තියෙනවා. මේකෙන් තමයි මේ mic එක කොළයකට set කරගන්නේ. ඒ වගේම mic එකේ පිටිපස්සේ යට බලා ගන්න පුළුවන් මෙතන power button එක තියෙනවා. මේ power button එක මේ විදිහට ඔබාගෙන ඉඳලා අපිට පුළුවන් මේ mic එක on කරගන්න. ඉතින් ඔයාලා පේන ඇති mic එක on වුණාම මේ විදිහට කොළ පාට රතු පාට light indicator එකක් පත් වෙනවා. අපි තාම මේක connect කරගන්න. අපි මේක ඉස්සරහට connect කරගෙන බලමු මේක sound quality එක එහෙම කොහොමද කියලා. box එකේ ඊළඟට අපිට ගන්න තියෙන්නේ මේ mic එකේ connect එක. මේක phone එකට connect කරලා තමයි මේ mic එක connect කරගන්න තියෙන්නේ. මේ connect එක බැලුවොත් මේක type C තමයි තියෙන්නේ. මේක lightning port එක එකක් ගන්නත් පුළුවන්. මම ගත්තේ මේක type C එක. මගේ phone එක type C නිසා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ පෙන්නන connect වලින් ඔයාලට micro USB phone එකකට උනත් connect කරගන්න. ඒ වගේම මේක PC එකට connect කරගන්නවා නම් type C to USB connect එකකින් මේ connect කරගන්න පුළුවන් PC එකකට. ඒ වගේම මේ connect එකේ අපිට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තව port එකක් තියෙනවා. මේ port එකෙන් තමයි අපේ phone එක charge කරගන්න තියෙන්නේ. මෙතන type C cable එක ගහලා අපි mic එකෙන් වැඩ කරගන්න වෙලාවට phone එක charge කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේකත් තුඟක් වටිනවා. අපිට phone එක charge කරගන්න පුළුවන් විදිහට මේ වගේ port එකක් දීලා තියෙන එක. ඒ වගේම box එකේ අපිට ආය බලා ගන්න තියෙන්නේ මේකට දීලා තියෙන පොඩි cable එකක්. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ඇත්තටම හුඟක් පොඩි කේබල් එකක්. මේකෙන් පුළුවන් අපිට අපේ mic එක charge කරගන්න. ඉතින් mic එක charge කරගන්න මේ විදිහට පොඩි type C කේබල් එකක් දීලා තියෙනවා අපිට. ඒ වගේම box එකේ අපි ආයෙ බැලුවොත් අපිට box එකේ බලා ගන්න පුළුවන් මේකේ user manual එක. user manual එක මේ විදිහට තියෙනවා. මේක ටිකක් ලොකු user manual එක. අපි මේක දිගහැරලා බලමු. ඉතින් user manual එක මේ විදිහට තමයි තියෙන්නේ. මේක හැම දෙයක් ගැනම දාලා තියෙනවා. අපි මේක mic එක connect කරගන්න විදිය ගැන හැම දෙයක්ම ගැන මේක දාලා තියෙනවා. හරි guys, ඉතින් මේ දේවල් ටික තමයි අපිට මේ mic එකත් එක්ක හම්බෙලා තියෙන්නේ. අපි දැන් බලමු මේ mic එකට මේ පොඩි filter එක connect කරලා මේ පොඩි filter එක set කරගෙන බලමු කොයි වගේද තියෙන්නේ කියලා.
ඇත්තටම මට හරියට මතක නැහැ මේ වගේ පොඩි ෆිල්ටර් එකක් ෆ්‍රී දෙනවා කියලා තිබ්බද කියලා මේක මම බයි කරද්දි මට මතක තියෙනවා මේ විදිහේ ෆිල්ටර් එකක් ෆ්‍රී දෙනවා කියලා තිබ්බේ නැහැ. කොහොම වුණත් මෙයාලා මේ විදිහට පොඩි ෆිල්ටර් එකක් අපිට ෆ්‍රී දීලා තියෙනවා මේකට. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට පොඩි බෝල් වගේ තියෙන ෆිල්ටර් එකක් තමයි දීලා තියෙන්නේ. අපි මේක මයික් එකට සෙට් කරගෙන බලමු කොයි වගේ තියෙන්නේ කියලා. මේක මයික් එකට සෙට් කරගන්නෙත් මේකේ තියෙන ෆිල්ටර් එක අයින් කරගන්න ඕනේ. ඒක අයින් කරලා මෙතන තමයි මේක සෙට් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම මේ ෆිල්ටර් එක මේ මයික් එකට සෙට් කරගත්තා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් වෙනම ලුක් එකක් එනවා මේ ෆිල්ටර් එක සෙට් කරගත්තාම. එහෙනම් ඉතින් අපි දැන් යමු මේ මයික් එකේ සවුන්ඩ් ක්වොලිටි එක ටෙස්ට් කරලා බලන්න. හරි guys ඉතින් මේ විදිහට තියෙනවා අපේ මයික් එක ඔයාලා බලා ගන්න පුළුවන්. මම දැන් වෙබ්කැම් එක තමයි රෙකෝඩ් කරන්නේ. ඉතින් මේ විදිහට අපේ මයික් එක තියෙනවා. මේකට මම දැන් ෆිල්ටර් එක දාගෙන තියෙන්නේ. ඒ වගේ මේ මයික් එකේ කනෙක්ට් එක තියෙනවා. අපිට පුළුවන් මේක ෆෝන් එකට කනෙක්ට් කරගන්න මේ විදිහට. මේක කනෙක්ට් කරගත්තාම අපිට මේ පැත්ත බලා ගන්න පුළුවන් පොඩි ලයිට් ඉන්ඩිකේටර් එකක් පත් වෙනවා. රතු පාට ලයිට් එකක් නිමි නිමි පත් වෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉතින් ෆෝන් එකට කනෙක්ට් වෙලා තියෙන්නේ මේක. ඊට පස්සේ අපි මේ මයික් එක ඔන් කරගෙන බලමු. මේ විදිහට මම මේ මයික් එකත් ඔන් කරගත්තා. ඔයාලට පේනවා ඉතින් ලයිට් එකක් පත් වෙනවා මේකේ. මේක දැන් කොළ පාට ලයිට් එක පත් වෙලාමයි තියෙන්නේ. කලින් කොළ පාට රතු පාට ලයිට් එක නිමි නිමි තමයි පත් උනේ. දැන් මේ කොළ පාට ලයිට් එක පත් වෙලාම තියෙනවා කියන්නේ මේක මයික් එක කනෙක්ට් වෙලා තියෙන්නේ ෆෝන් එකට. අපි දැන් මේක වොයිස් රෙකෝඩ් එකක් කරලා බලමු මේක සවුන්ඩ් ක්වොලිටි එක කොයි වගේද කියලා. ඉතින් ඔයාලට දැන් පේනදී මම කතා කරන්නේ මෙන්න මේ මයික් එකෙන්. අපි බලමු මේ රුපියල් 290ට ගත්ත මයික් එකේ සවුන්ඩ් ක්වොලිටි එක ඇත්තටම හොඳයිද කියලා. හෙලෝ ගයිස් මම දැන් මේ කතා කරන්නේ මෙන්න මේ පොඩි මයික්‍රොෆෝන් එකෙන්. මේ වයර්ලස් ලෙවරිය මයික්‍රොෆෝන් එක තමයි මම දැන් කතා කරන්නේ. ඉතින් ඔයාලට පේන්නේ නැති මේක සවුන්ඩ් ක්වොලිටි එක කොයි වගේද කියලා. සාමාන්‍ය හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා කියලා මම හිතනවා. හරි ගයිස් ඉතින් ඇත්තම කියනවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් මේක දැන් මම කතා කරද්දී රෙකෝඩ් වෙන විදිය. මම ගත්ත ගානත් එක්ක බලද්දී ඇත්තට මේ මයික් එක මේ ගානට හුඟක් වටිනවා. ඒ වගේම වයර්ලස් මයික් එකක් මේ ගානට හුඟක් කණ්ඩත් අමාරුයි. අපි දැන් මේ මයික් එක අපේ කොළයකට සෙට් කරගෙන බලමු. හරි ගයිස් ඉතින් ඔයාලට පේන්නේ නැති මම මේ මයික් එක මගේ ටී-ෂර්ට් එකේ මෙතෙන්ට සෙට් කරගෙන තියෙන්නේ. ඉතින් මේ වගේ පරතරයක් තියෙද්දි සවුන්ඩ් ක්වොලිටි එක ඔයාලට මේ විදිහට තමයි ඇහෙන්නේ. හරි ගයිස් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති මේ මයික් එකේ සවුන්ඩ් ක්වොලිටි එක කොයි වගේද කියලා. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. මම මේක ගත්තා කිව්වේ AliExpress එකෙන් වෙල්කම් ඩීල් එකකට. වෙල්කම් ඩීල් එකෙන් ඩොලර් 1කට වගේ තමයි මේ මයික් එක අරගත්තේ. ඒ වුණාට මම දැන් AliExpress එකට ගිහින් බලද්දි මේ මයික් එක ඒ ගානට තිබ්බේ නෑ. මේ දවස්වල 11 ඔෆර් එක යන නිසා දැන් වෙල්කම් ඩීල් එක අයින් කරලාත් දන්නේ නෑ. මට ඒ ගානට මේ මයික් එක හොයාගන්න බැරි වුණා. ඔයාලා දැන් මේ පැත්තේ ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන් මේ AliExpress එක. මම මෙතනින් වයර්ලස් මයික්‍රොෆෝන් කියලා සර්ච් කරපුවාම මේ වගේ මයික්‍රොෆෝන් ඕන තරම් අපිට බලා ගන්න පුළුවන් මේකේ. මේ වගේත් අපිට සාමාන්‍ය අඩු ගානකට රුපියල් 1000කට වගේ මයික්‍රොෆෝන් ගන්න පුළුවන් මේ විදිහේ මයික්‍රොෆෝන්. මේකේ මම අරගත්ත මයික්‍රොෆෝන් එක මට හිතෙන විදිහට මෙන්න මේ මයික්‍රොෆෝන් එක දැන් මේක 2049 කියලා තමයි ගාන තියෙන්නේ. මොකද මම අනිත් මයික්‍රොෆෝන් වල රිවිව් වල බැලුවා ඒ වගේ තියෙන්නේ මම මේ අරගත්ත මයික්‍රොෆෝන් එකේ බොක්ස් එක නෙමෙයි වෙන බොක්ස් එකක් තමයි තියෙන්නේ. මේ මයික්‍රොෆෝන් එක ගත්ත අය රිවිව් වල ෆොටෝ දාලා තියෙන බොක්ස් එකෙත් එක්ක ඒ වගේ බලා ගන්න පුළුවන් මේ මයික්‍රොෆෝන් එකේ බොක්ස් එක නෙමෙයි තියෙන්නේ වෙනම බොක්ස් එකක්. මම දැන් මේ මයික්‍රොෆෝන් එකේ ඕඩර් එක දාලා සති 3කට වැඩි. එතකොට මට හරියටම මතක නැහැ මොකද්ද දාපු මයික්‍රොෆෝන් එක කියලා. මට හිතෙන විදියට හුඟක් දුරට මේ මයික්‍රොෆෝන් එක තමයි මම දැම්මේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ බොක්ස් එක. මෙන්න මේක තමයි බොක්ස් එක. ඔයාලා පැත්තේ ස්ක්‍රීන් එකෙන් පේන ඇති. ඒ වගේ මෙන්න මේ බොක්ස් එක. ඉතින් ඔයාලා පැත්තේ ස්ක්‍රීන් එකේ පේන බොක්ස් එකයි මේ බොක්ස් එකයි හුඟක් සමානයි. ඉතින් ඒ බොක්ස් එකම තමයි තියෙන්නේ. ඉතින් මට හිතන විදියට මේ මයික්‍රොෆෝන් එක තමයි මම අරගන්න නැත්තේ. දැන් මේ 2000 ගානට තියෙන්නේ මේකේ මයික්‍රොෆෝන් දෙකක් කෙන එක. ඒ වගේම මෙතන බලා ගන්න පුළුවන් 1-in-1 type C කියලා තියෙනවා. ඒ කියන්නේ මම අරගත්ත මයික්‍රොෆෝන් එක. මේ ගාන බැලුවොත් දැන් තියෙන්නේ 1412 කියලා. ඉතින් මම හරියටම දන්නේ නැහැ මේකම දේ මයික්‍රොෆෝන් එක කියලා. එහෙම නැත්නම් ගාන වැඩි වෙලාද කියලා නම් මම හරියටම දන්නේ නැහැ. කොහොම හරි මම මේක ගත්තේ වෙල්කම් ඩීල් එකෙන් ඩොලර් 1කට වගේ. ඩොලර් 1කට වගේ නෙමෙයි හරියටම ඩොලර් 1කට තමයි මේක අරගත්තේ. ඇත්තම කියනවා මම මේ වගේ මයික් එකක් ඒ වගේ ගානක් දීලා ඇත්තටම ගන්න නැහැ. ඒ කියන්නේ රුපියල් 1000ක් වගේ ගානක් දීලා මම ඒ වගේ මයික් එකක් ගන්න හුඟක් අඩුයි. ඩොලර් 1කට වගේ අඩු ගානකට තිබ්බ නිසා තමයි මම මේ මයික් එක ඕඩර් කරේ. ඒ වගේම මම මේක ඩොලර් 1කට වගේ ගත්තා කියලා මට පෙන්වන්න විදියකුත් නැහැ. මොකද මම මේක දැන් මේ Outlook mail එකක් හදලා AliExpress එකේ වෙල්කම් ඩීල් වෙනම ඕඩර් කරන අය නම් දන්නේ නැති Outlook mail හදලා අපිට AliExpress වෙල්කම් ඩීල් ඕන තරම් අරගන්න පුළුවන්. ඒ විදිහට Outlook mail ටිකක් හදලා මම ඕඩර් ටිකක් දැම්මා. ඕඩර් 3ක් දාගන්න පුළුවන් වුණා. එහෙම ඕඩර් ටිකක් දැම්ම නිසා හරියටම මට මේකේ mail password මතක නැහැ. ඒ කියන්නේ මේ ඕඩර් එක දාපු AliExpress account එකට add කරපු Outlook mail එකේ mail එකයි password එකයි මට මතක නැහැ. mail 4-5ක් හැදුවා. ඒක නිසා මට ආපහු account එක log වෙන්න විදියකුත් නැහැ. එහෙම account එක log වෙන්න පුළුවන් වුණා නම් මම අනිවාර්යෙන් screenshot එකක් වගේ දානවා මේ ගත්ත ගාන. හරි guys ඉතින් ඔය විදිහට තමයි අද අපේ මේ wireless Lavalier microphone එකේ unboxing and quick review එක තිබ්බේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like එකක් දාගෙන යන්න. ඒ වගේම ඉතින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා set වෙන්න. එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්නම්. bye bye.